මින් ඉදිරියටවත් ශ්‍රී ලංකා ටීම් එකට තුන් ඉරියව්වෙම කැපී පෙනෙන ක්‍රීඩකයෝ 15ක් ඇතුළු කරපල්ලා බලන්න. තුන් ඉරියව්වෙන්ම කැපී පෙනෙන ක්‍රීඩකයෝ ටිකක් ඕනේ. හේතුව විකට් එකක් දෙකක් ගිය ගමන් ගහන්න එකෙක්ම නෑ. එහෙම හරියන්නේ නෑ. එතකොට අපේ වෙල්ලාලගේ පැතුම් නිශංක හරි ඒ වගේ හොඳ ක්‍රීඩකයෝ 15ක් හදන්න. මේ ටීම් එක ඔහොම ඉන්න අතරේ ගන්න මුස්ලිම් කට්ටිය, සිංහල කට්ටිය, දෙමළ කට්ටිය එක්සත්, ඒ කියන්නේ ජාති භේදයෙන් තොරව ශ්‍රී ලංකා ටීම් එකක් හදමු. කලින් වගේ. හොඳ මුස්ලිම් කට්ටිය, ටැමිල් කට්ටිය, සිංහල කට්ටිය සභාවේ පහර දෙන්න පැමිණියේ සින්දුවක් කීමටයි. හරි, ඒ වෙනස කන වෙන්නම ඕනේ. විදලා කොණ්ඩේ පාට කරපු ඇවිදින ගිනි අවුවේ නිල්.